සුබ දවසක් ඔන්න ඉතින් අද අපි අලුත් අවුරුදු කැවිලි මේසෙට නැතුවම බැරි කොණ්ඩේ කැවුම් තමයි හදන්න යන්නේ. ඉතින් මම අරන් තිනවා මෙතන තෙත රතු කෙකුළු හාල් පිටි ග්‍රෑම් 300ක් හොඳට කොටාගෙන තමයි අරන් තින්නේ. ඒ වගේම මම පාන් පිටි ග්‍රෑම් 100කුත් අරන් තිනවා. ඒ වගේම මම අරන් තිනවා මාතෘ ස්වල්පයකුයි ලුණු ස්වල්පයකුයි. ඔයගොල්ලෝ මුලින් මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. අද මං කැවුම් එකට පැණි කෝප්පයක් තමයි එකතු කරගන්නේ. ඔයගොල්ලෝ ගොඩක් පැණි දාගන්න එපා. එහෙම වුණොත් අපේ කැවුම් ටික හොඳට පිපිලා ලස්සනට එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතුරු ටිකට මම තේ කාට තමයි එකතු කරගන්නේ. තේ කාට ටික දාගෙන කැටි නොයසනසේ රිබන් එකක් වෙටෙන විදිහට තමයි අපි කැවුම් එකේ පදම හදාගන්න ඕනේ. ඒ වගේම ඔයගොල්ලෝ තේ කාට එකතු කරනකොට එකපාර තේ කාට ගොඩක් දාගන්න එපා. දැන් අපි සාදාගත්තු කොණ්ඩේ කැවුම් මිශ්‍රණේ පැය 2-3ක් හොඳට පිපෙන්න තියාගන්න ඕනේ. එතකොට තමයි අපේ කැවුම් එක හොඳට එන්නේ. දැන් අපි කොණ්ඩේ කැවුම් ටික තෙලේ පුච්ච ගන්න තමයි යන්නේ. මුලින්ම ඔයගොල්ලෝ පිරිසි කෝප්පයක් ආධාරයෙන් තාච්චියේ මැද්දට අපේ කැවුම් මිශ්‍රණේ කොටසක් එකතු කරගන්න ඕනේ. මුලින්ම කැවුම නිදාසේ ටිකක් පිපෙන්න තියලා ඊට පස්සේ කූරක් ආධාරයෙන් කැවුමේ මැද තියෙන අමු පිට ටික උඩට අරගන්න ඕනේ. ඒ වගේම අනිත් අතින් රත් වෙච්ච තෙල් මැද්දට ඉස කැවුමේ උඩ කොණ්ඩේ හදාගන්න ඕනේ. ඔයගොල්ලෝ හොඳට කැවුම තෙලේ කරකව තෙල් ඉසගෙන හොඳට කොණ්ඩේ හදාගන්න ඕනේ. කොණ්ඩේ කැවුමේ කොණ්ඩේ ලස්සනට ආවයින් පස්සේ ඔයගොල්ලෝ කැවුම අනිත් පැත්ත හරවගෙන රන්වන් පාට වෙනකන් හොඳට කැවුම බැද ගන්න ඕනේ තෙලේ. ඔයගොල්ලෝ කැවුම් පුච්චද්දී මුලින් ගින්දර ලිපේ හොඳට තියෙන්න ඕනේ මධ්‍යම උෂ්ණත්වයේ. ඊට පස්සේ කැවුම ටිකක් හොඳට තෙලේ බෙදුනයින් පස්සේ ඔයගොල්ලෝ ගින්දර අඩු කරගන්න ඕනේ. නැත්නම් අපේ කැවුම පිච්චෙන්න පුළුවන්.
එන්දනටයි කූරනටයි තාච්චි කැවුමනටයි. ඔන්න ඉතින් අද අපි අවුරුද්දට නැතුවම බැරි කොණ්ඩ කැවුම් තමයි හැදුවේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ අලුත් අවුරුද්දේත් කැවිලි මේසෙට මේ රසම රස කොණ්ඩ කැවුම් හදලා එකතු කරගන්න. ඉතින් ඉතින් හැමෝම ආස කරයි. සුපුරුදු පරිදි ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ ගැන අලුත් අත්දැකීම් ලබා ගත්තා නම් අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක ආදරයෙන් රැඳී ඉන්න. එහෙනම් ඉතින් තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමි බලාපොරොත්තු වෙමි. අදට මම ඔයගොල්ලන්ගෙන් සමු ගන්න. ගිහින් එන්න. ටේක් කෙයාර් බයි.